අබුඩාබි ටී10 තරගාවලියේ දෙවන තරගයේ ශ්‍රී ලංකා නායක දසුන් ශානක නායකත්වයේ දරන ද චෙන්නයි බ්‍රේව්ස් කණ්ඩායම පරදා ලකුණු 24ක ජයක් වාර්තා කිරීමට ඩෙකන් ග්ලැඩියේටර්ස් කණ්ඩායම අද සමත් වුණා. තරගයේ කාසිවාසී දිනෝ චෙන්නයි බ්‍රේව්ස් කණ්ඩායම පළමෙන් පන්දු රැකීමටයි තීරණය කළේ. ඒ අනුව පිටියට පිවිසි ග්ලැඩියේටර්ස් ක්‍රීඩකයන් නියමිත පන්දු වාර 10 තුලදී කඩලු 3ක් වැවි ලකුණු 146ක් රැස් කරා. රොමෝවස් පන්දු 17කදී නොදැවි ලකුණු 47ක් ලබා ගත්තේ 6 පාර 5ක් සහ 4 පාරවල් 2ක් සමගින්. ඔහු අවසානයේ තරගයේ වීරයා බවට පත් වුණා. ඇන්ඩ් රසර් පන්දු 17කදී නොදැවි ලකුණු 43ක් 6 පාර 4ක් සහ 4 පාර 3ක් සමගින් ලබා ගත්තා. පන්දු යැවීමේදී මුනාෆ් පටේල් ධනංජය ලක්ෂාන් දසුන් ශානක එක් අඩුල බැගින් මිල හෙළුවා. දසුන් ශානක තම පන්දු වාර දෙකේදී ලකුණු 21කට එක් අඩුලක් ලබා ගත්තේ පන්දු වාරයක දළ වේගය 10.5ක් බවට තමයි සඳහන් වන්නේ. ධනංජය ලක්ෂාන් තරමක ප්‍රහාරයකට ලක්ුණ පන්දු වාර දෙකේදී ලකුණු 38ක් ඔහු ලබා දුන්නා. නායක දසුන් ශානක සාපේක්ෂව හොඳ පන්දු යැවීමක් සිදු කර තිබෙනවා. කෙසේ වෙතත් පිළිතුරු වෙනම ක්‍රීඩා කර බ්‍රේව්ස් කණ්ඩායමට පන්දු වාර 10ේදී කඩුලු 4ක් දැවී ලබා ගැනීමට හැකියාව ලැබුණේ 122ක් පමණයි. ආරම්භක ප්‍රතිකරුවන් දෙදෙනා මොහොමඩ් ශේෂාඩ් ලකුණු 4කටත් බානුකරාජ පක්ෂ ලකුණු 9ලබත් දැවී ගියා. අනතුරුව ඇන්ජලෝ පෙරේරා විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරා රවි බෝපරා සමග ඔවුන් දෙදෙනා තෙවැනි කඩුලට ලකුණු 109ක සම්බන්ධතාවයක් ගොඩ නැගුවා. ඇන්ජලෝ පෙරේරා පන්දු 29කින් ලකුණු 60ක් ලබා ගැනීමට සමත් වුණා. 4 පාරවල් 7ක් සහ 6 පාරවල් 2ක් ලබා ගැනීමට සමත් වුණා. ප්‍රහාරක වේගය 206ක් විදියට තමයි සඳහන් වන්නේ ඔහුගේ ඉනිමේ. බොපාරා පන්දු 26කින් ලකුණු 51ක් ලබා ගැනීමට සමත් වුණා. ඔහු 6 පාර 2ක් සහ 4 පාරවල් 7ක් එල්ල කිරීමට සමත් වුණා. ඔහුගේ ලකුණු ලබා ගැනීම වේගය 196ක් විදියට තමයි සඳහන් වන්නේ. කෙසේ වෙතත් පන්දු යැවීමේදී බ්‍රියාස් සහ ස්මිත් කඩලු දෙක බැගින් දබා ගත්තා. මෙම තරගයට වනිදු හසරංග ක්‍රීඩා කරා. වනිදු හසරංග එක් පන්දු වාරයක් පමණයි ක්‍රියාත්මක කළේ. එම පන්දු වාරයේදී ලකුණු 13ක් ලබා දීමට සමත් වුණා. ඒ වගේම ලෝක කුසලාන තරගාවලියේදී මෙන්ම බානුක රාජපක්ෂ මෙම තරගයේදී විශිෂ්ට උඩ පන්දුවක් රැක ගැනීමටද සමත් වුණා. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.